ආයුබෝවන් සුබ දවසක්. ඔයාලා මේක දලා ඉන්නේ mimo ඉතින් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එක අපි කතා කරන්නේ CapCut desktop version එක ගැන. ඉතින් මෙච්චර දවසක් අපි හැම පාවිච්චි කරේ CapCut mobile version එක විතරයි. එහෙම නැත්නම් මේකේ online වැඩ කරගන්න පුළුවන් හැකියාව තිබුණා. ඉතින් ඒ ක්‍රම දෙකකින් විතරයි CapCut එකේ edit කිරීමේ හැකියාව තිබුණේ. ඉතින් මේ මෑතකදී මේ ළඟදී අපිට CapCut ආයතනයේ විසින්ම ලබා දීලා තියෙනවා ඒකේ desktop version එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට desktop version එක. ඉතින් මේක පරිගණකයට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද වගේම ඒකේ basic tools ටිකක් ගැන තමයි අද වීඩියෝ එක අපි කතා කරන්නේ. channel එකට අලුත් කෙනෙක් subscribe කරලා එකතු වෙන්න. අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම මේ විදිහට Google Chrome browser එක open කරගන්න ඕනේ. open කරගත්තට පස්සේ ඔයා මෙතන search කරගන්න CapCut for PC කියලා. ඒ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන CapCut all in one video editor කියලා. ඔයා අන්න ඒක උඩ එකපාරට ක්ලික් කරන්න. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතන ඔයාලට ඔප්ෂන්ස් දෙකක් බලා ගන්න පුළුවන් available on කියලා. තියෙනවා. ඉතින් මෙතන මුලින්ම තියෙනවා edit video online කියලා. ඉතින් මේක තමයි මුලින් තිබුණේ. ඒ කියන්නේ ඔයාලට මේ software එක download කරගන්නේ නැතුව online video edit කිරීමේ හැකියාව දීලා තිබුණා. ඉතින් ඒක තාමත් ඒ විදිහම තියෙනවා. ඉතින් ඊළඟට දීලා තියෙනවා ඊළඟ ඔප්ෂන් එක download for windows කියලා. ඉතින් මෙන්න මේක තමයි අලුතෙන් ආවේ. මේකෙදි ඔයාලට software එකක් විදිහට මේක desktop එකට ඔයාගේ PC එකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේක පරිගණකයට ලබා ගන්න මෙන්න මේක උඩ එකක් ක්ලික් කරගන්න ඉතලා තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම මේක උඩ ක්ලික් කරන්න යන්නේ නැහැ. මොකද මම දැනටමත් මේ CapCut software එක PC එකට ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා. ඉතින් මම මෙතනින් කට් කරගන්නවා. ඉතින් මම ඊළඟට කියා දෙන්න හදන්නේ ඔයාලට මේ CapCut app එක ලබා ගන්න පුළුවන් තවත් ක්‍රමයක් ගැන. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යටින් මෙතන මේ task bar එකේ ඔයාලට බලා ගන්න මෙතන Microsoft Store කියන app එක ඔයාලට පුළුවන් ඒක හරහාත් මේ CapCut app එක ඔයාගේ පරිගණකයට ලබා ගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන සර්ච් කරගන්න CapCut කියලා. ඒ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන CapCut කියලා තියෙනවා. මේක free. ඔයාලට pay කරන්න හැම මොකුත් නැහැ. ඉතින් මේක ඔයාලට free install කරගන්න පුළුවන්. ඉතින් මෙතන install කියලා තියෙනවා. MB 400 ගණක් වගේ තමයි මේක වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනිනුත් ඕනනම් මේ CapCut software එක download install කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා install කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ app එක මේ විදිහට open කරගන්න. දැන් මම ඔයාලට මේකේ මුලින්ම වැඩ කරන විදිය පොඩ්ඩක් කියා දෙන්නම්. මේ ඉතින් ඔයාලට මේක open කරගත්තට පස්සේ මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා එතන මුලින්ම තියෙනවා new project කියලා option එකක්. මේක උඩ ඔයා ක්ලික් කරගන්න. ඉතින් ඒක උඩ ඔයා එකපාර ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට පොඩ්ඩක් load වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. මම ඉතින් මේක මුලින්ම ඔයාලට මේ පොඩ්ඩක් හඳුන්වා දෙන්නම්. මෙතන ඔයාලට බලා ගන්න මේ උඩින් tool bar එකක් තියෙනවා. මේකේ මෙතන media, audio, text, stickers, effect, transition, filters, adjustment කියලා මේ වගේ tools ටිකක් තියෙනවා. ඊළඟට මෙන්න මෙතන කොටුවක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන import කියලා කොටසක් තියෙනවා. මේකට තමයි අපි ෆොටෝ වීඩියෝ අනම්මනම් හැම දෙයක්ම ඉම්පෝර්ට් කරගන්නේ. ඒ වගේම මෙතන ඔයා එඩිට් කරන වීඩියෝ එකේ ප්‍රිවිව් එකක් මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මෙන්න මේ සම්පූර්ණ යට දිග කොටස තමයි ටයිම්ලයින් එක කියන්නේ. ඉතින් ඒවාගේ වීඩියෝ එක සම්බන්ධ ඩීටේල්ස් ඔක්කොම මෙන්න මේ හැබැයි ඊළඟට තියෙන කොටුවෙන් බලා ගන්නලා මෙතන එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. මේ වගේ ටිකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයා මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් ෆොටෝ එකක් වීඩියෝ එකක් මෙතනට ඉම්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට තියෙන්නේ ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න විතරයි. ඉතින් ඔයාලට ඒක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මෙතන ඔයාගේ ෆයිල්ස් අනමන තියෙනවා වෙන්නවා. ඉතින් ඔයාලට මෙතන drag and drop කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මේක ඇදගෙන ගිහිල්ලා මේකට දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන open කියලා තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න.
ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක ඉම්පෝර්ට් වුණාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තව මොන හරි ඉම්පෝර්ට් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන ඉම්පෝර්ට් කියලා තියෙනවා. ඒක උඩ එකපාර ක්ලික් කරාම ඔයාලට තව අවශ්‍ය දේවල් ඕන තරම් මෙතනට ඉම්පෝර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මෙතන දැන් මෙහෙම මේක ඉම්පෝර්ට් කරගත්තා කියලා ඔයාලට මේක එඩිට් කරගන්න බෑ. ඔයාට ඒකට තියෙන්නේ මෙන්න මේක මේ විදිහට drag and drop කරන්න. ඒ කියන්නේ මේක ඇදගෙන ගිහිල්ලා මෙන්න මේ ටයිම් ලයින් එකට ඔයා දාන්න ඕනේ. හරිද? ඒ විදිහට දාගත්තාම ඔයාට බලා ගන්න මේකේ ප්‍රිවිව් එකක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මේ විදිහට ප්ලේ වෙනවා. හරි. ඊළඟට මම දැන් තව වීඩියෝ එකක් ඔයාලට මෙතන තව එකක් මෙතනට ඉම්පෝර්ට් කරගෙන වෙන්නන්න. දැන් මේකත් මෙතනට ඇඩ් වුන්නේ නැහැ. ඔයා මෙතනට ඉම්පෝර්ට් කරගන්න හැම එකක්ම මේ විදිහට ඇදගෙන ගිහිල්ලා මේ ටයිම් ලයින් එකට දා ගන්න ඕනේ. ඔන්නෝම දා ගන්න ඕනේ. දැන් බලන්න වීඩියෝ දෙකක් මම මෙතනට ඇඩ් කරගෙන තියෙන්නේ. ඉතින් හරි යාළුවනේ. දැන් මම ඔයාලට කියා දෙන්න යන්නේ මේකෙන් පොඩ්ඩක් වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් කෙනෙකුට අවශ්‍ය වෙන්න පුළුවන් මුලින්ම ඉතින් මට මේකේ දැන් ගොඩාක් කොටස් කියා දෙන්න විදිහක් නැහැ. මොකද වීඩියෝ එක ගොඩක් තික් වෙනවා. ඉතින් මේක ටියුටෝරියල් එකක් විදිහට මම ඉස්සරහට මේකේ වීඩියෝස් දාන්න කොහොමද මේකෙන් එඩිට් කරන්න කියලා. ඉතින් මම මේකේ මූලිකම කරුණු කිහිපයක් ඔයාලට කියා දෙන්නම්. ඒකේ මුලින්ම මම ඔයාලට කියා දෙන්නම් ඔයාලට මේ වීඩියෝ එකේ අනවශ්‍ය කොටස් කපලා අයින් කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් දැන් මේ මෙන්න මෙතන අපි ප්ලේ කරාට පස්සේ මෙන්න මේ ඉර මේ විදිහට ටයිම් ලයින් එකේ ඉස්සරහට යනවා. ඒ යනකොට ඔයාලට කපලා අයින් කරන්න ඕනේ කොටසක් ඔයාලට හම්බුණා කියන්නකෝ. එතකොට ඒ අවශ්‍ය කොටස පටන් ගන්න තැන දිනවනේ. අන්නේ පටන් ගන්න තැන අපි මේක මේ විදිහට නවත්තනවා. නවත්තලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න මෙතන ස්පීල් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ මෙතනින් ඒ කොටස වෙන් වෙනවා. ඊට පස්සේ ඔයාලට අයින් කරන්න ඕනේ කොටසේ අවසානයේ තප්පරේ දක්වා ඔයා මේක අරන් යන්න ඕනේ. එතකොට මට මෙන්න මේ අතර කොටස තමයි අයින් කරගන්න ඕනේ. දැන් ඒකේ මුල කපලා අපි දැන් ඒකේ මුල කොටස කපලා තියෙන්නේ. දැන් අපි ඒකේ අග කොටස කපලා අයින් කරන්න හදන්නේ. ඉතින් එතෙන්ටත් ගිහිල්ලා ඔයාලා තියෙන මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ මෙන්න මේක දැන් වෙනම කොටසක් විදිහට වෙන් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඒක උඩ එකපාරක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට delete icon එක තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට අනවශ්‍ය කොටස ඉවත් වුණා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕන තරම් කොටස් කපලා අයින් කරගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට කියා දෙන්නේ මෙන්න මේක ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න කොහොමද කියලා. ඉතින් මෙතන ටෙක්ස්ට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයාලට එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙතන ෆෝල්ඩ් ටෙක්ස්ට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒකේ ප්ලස් මාක් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයා එකපාරක් ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන කොටසක් ඇඩ් වුණා. මෙතන ඩිෆෝල්ට් ටෙක්ස්ට් කියලා. ඉතින් ඔයාලට මේක තියෙන තැන මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මේක තියෙන තැන වෙනස් කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න ඩිෆෝල්ට් ටෙක්ස්ට් කියලා වැදිලා තියෙනවා. ඉතින් ඔයාලට මේක මේ විදිහට සිලෙක්ට් කරලා ඩිලීට් කරගන්න. ඩිලීට් කරගෙන ඔයාලේ ටෙක්ස්ට් එක එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන ටෙක්ස්ට් එකක් ගහ ගන්නවා. ගහගෙන මේකේ ෆොන්ට් එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මෙතන මේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ උඩට ඊතලයක් තියෙනවා, පල්ලෙහාට ඊතලයක් තියෙනවා. ඊතලේ උඩහාට හරි පල්ලෙහාට හරි ඔයාලට ක්ලික් කරලා මේ ටෙක්ස්ට් එක වෙනස් කරගන්න පුළුවන්. ඒකේ ස්ටයිල් එක. ඊට පස්සේ මෙතන ෆොන්ට් සයිස් තියෙනවා. මේ සයිස් එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන බෝල්ඩ් කරන්න පුළුවන්, අන්ඩර්ලයින් කරන්න පුළුවන්, ඉටැලික් කරන්න පුළුවන්. ඒ වගේම ටෙක්ස්ට් එකේ කලර් එක ඔයාලට මෙතනින් වෙනස් කරගන්න පුළුවන් කැමති විදිහකට. ඒ වගේම ප්‍රීසෙට් ස්ටයිල් තියෙනවා. ඔයාලට මෙතන එක ස්ටයිල්ස් දීලා තියෙනවා. ඔයාලට ඒව එකක් ඕන නම් මෙතෙන්ට දාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ පොඩි තව තියෙනවා settings කිහිපයක්. ඉතින් මෙතන opacity කියලා තියෙනවා. opacity කියන්නේ මේකේ පේන ප්‍රමාණය ඔයාලට මෙතන හදා ගන්න පුළුවන්. ඊළඟට මේ වගේ මෙතන background add කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලට මේකට මෙන්න මේ බබල්ස් දාගන්න පුළුවන්, effects දාගන්න පුළුවන්, මේ animation add කරගන්න පුළුවන්. මේ ඔක්කොම ඇඩ් කරගන්න පුළුවන්. ඇඩ් කරගත්තත් මේ දින්නේ ඒ ටයිම් ලයින් එකට ඇඩ් වෙච්ච කොටස. ඉතින් මේක ඔයාලට ටයිම් ලයින් එකට දාගන්න පුළුවන් මේ විදිහටම. ඉතින් ඔයාලට මේක ඇදගෙන මෙන්න මේ විදිහට ඉස්සරහට හරි පිටිපස්සට හරි කොච්චර වෙලාවක් මේක තියෙන්න ඕනද කියලා ඔයාලට මෙතන ඒ වෙලාව හදාගන්න පුළුවන් මේ විදිහට ඇදගෙන ගිහිල්ලා. ඉතින්
ඉතින් ඒ විදිහට තමයි මුලින්ම ටෙක්ස්ට් එකක් ඔයා ඇඩ් කරගන්නේ. ඉතින් ඔයාට තව ටෙක්ස්ට් එක ඉතින් ඔයාට තව ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න ඕන නම් ඔයාට මේ ඒ අදාළ කොටසට මේක ඇදගෙන ගිහිල්ලා ඔයාට එතනටත් මෙතන default text කියන එකට එකපාර ක්ලික් කරගන්න. default text කියන එකට ඔයා එකපාර මේ ප්ලස් මාක් උඩ එකපාර ක්ලික් කරගත්තා පස්සේ ඔයාට ආයෙත් ඒ විදිහටම මේ ටෙක්ස්ට් එක වෙනස් කරලා ඔයාලට තව ටෙක්ස්ට් එකක් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. හරි යාළුවෝ. දැන් මම ඔයාලට කියා දුන්නේ මුලින්ම ටෙක්ස්ට් එකක්. දැන් මම ඔයාලට කියා දුන්නා අනවශ්‍ය කොටස් කපලා අයින් කරන්නේ කොහොමද? ඒ වගේම මේක ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් හරි යාළුවනේ. දැන් මම ඔයාලට කියා දෙන්නේ මේකට ඉෆෙක්ට් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන උඩින් බලන්න ඔයාලට ඉෆෙක්ට් කියලා කොටසක්. ඉතින් මේ එක එක ඉෆෙක්ට් වර්ග තියෙනවා. ඔයාලට කැමති ඉෆෙක්ට් වර්ගයක් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. මෙතන වීඩියෝ ඉෆෙක්ට් කියලා තියෙනවා. ඒක උඩ එකපාර ක්ලික් කරලා පස්සේ ඔයාලට එක එක කැටගරිස් යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් එක එක විදිහේ ඉෆෙක්ට් තියෙනවා. ඉතින් මම දැන් මුලින්ම ඔයාලට ඉෆෙක්ට් එක ඇඩ් කරලා වෙන්නන්නම්. ඉතින් මෙතන මේ ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඒක උඩ එකපාර ටච් කරගන්න. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ ඉෆෙක්ට් එක ඇඩ් වුණා. ඉතින් මම ඒ ඉෆෙක්ට් එක මේ විදිහට මුලට අරන් එනවා. ඒ විදිහට ඇඩ් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ප්ලස් මාක් එක උඩ ඔයාලට එකපාර ක්ලික් කරගන්න විතරයි තියෙන්නේ. ඉෆෙක්ට් එක ඇඩ් වෙනවා. හරි යන්න අපි දැන් පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. දැන් මේ ඉෆෙක්ට් එක ඇඩ් වෙලා තියෙන්නේ. ඒක ඉවරෙච්ච තැනට අපිට ආයෙ ඕනනම් නැත්තම් ඒක උඩටම හරි අපිට තව ඉෆෙක්ට් ඇඩ් කරගන්න පුළුවන්. දැන් මේ හරින් තව ඉෆෙක්ට් එක ඇඩ් කරලා වෙන්නන්න. දැන් බලන්න එතනින් ඉෆෙක්ට් එක ඇඩ් වුණා. ඒක අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒ කියන්නේ ඒක කොච්චර වෙලාවක් ඒ ඉෆෙක්ට් එක ඇඩ් වෙලා තියෙන්න ඕනද කියලා අපිට මෙතන මේ එහෙට මෙහෙට කරලා මේ විදිහට හදා ගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ හරි යාළුවනේ දැන් මම ඔයාලට කියන්නේ ට්‍රාන්සිෂන් ඇඩ් කරගන්න කොහොමද කියලා. ඉතින් මේකෙදි ට්‍රාන්සිෂන්ස් කියන්නේ මොනවද කියලා කියන්නම්. ඒ කියන්නේ වීඩියෝ දෙකක් මාරු වෙන තැනකදී අපි තැනට යොදන්නේ ට්‍රාන්සිෂන්. එතකොට ඒ වීඩියෝ දෙක මාරු වෙන්න ඕනේ කොහොමද කියලා අපි දැන් මෙතන මේ හදන්නේ ට්‍රාන්සිෂන් වලින්. ඉතින් මේ එක එක විදිහේ ට්‍රාන්සිෂන් වර්ග බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන මේ විදිහටම අර එක එක කැටගරි යටතේ එක එක විදිහේ ට්‍රාන්සිෂන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති ට්‍රාන්සිෂන් එකක් උඩ ක්ලික් කරලා පස්සේ ඒක ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට ප්ලස් අයිකන් එක පෙන්නයි. ඒකට ඔයා එකපාර ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ට්‍රාන්සිෂන් එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මම මේ විදිහට ඒ ට්‍රාන්සිෂන් එක ඇඩ් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට කියා දුන්නේ සාමාන්‍යයෙන් මූලිකම කරුණු ටිකක් විතරයි මේ CapCut එකෙන් එඩිට් කරන්න කොහොමද කියලා. ඉතින් මම මේක ඉතුරු වීඩියෝ ටික ඉස්සරහට දානවා. මේක ටියුටෝරියල් එකක් විදිහට මම කරන වීඩියෝ ටිකක්. ඉතින් ඒක පළවෙනි වීඩියෝ එක තමයි අද මේ විදිහට මම කියා දුන්නේ ඔයාලට. මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අපිට වීඩියෝ එඩිට් කරන්න තියෙන ලේසිම software එකක් තමයි මේක. ඉතින් මම දැන් ඔයාලට කියා දෙන්නම් මේක එක්ස්පෝර්ට් කරගන්න කොහොමද කියලා. එක්ස්පෝර්ට් කරගන්න නම් ඔයාලට මෙතන තියෙනවා මෙතන උඩින් එක්ස්පෝර්ට් කියලා බටන් එකක්. ඔයාලට ඒක ප්‍රෙස් කරන්න. ඒ විදිහට ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන වීඩියෝ එකේ ප්‍රිවිව් එකක්. ඒ වගේම මෙතන ටයිටල් එකක් ඔයාලට දාන්න පුළුවන් ඕන නම්. ඊට පස්සේ මෙතන මේක එක්ස්පෝර්ට් වෙන්න ඕනේ කොතෙන්ද කියලා ඔයාලට එකක් තෝරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ලොකේෂන් එකක් ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේක උඩ ඔයාලා ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතන මේකේ ලොකේෂන් එක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයාලට හොයාගන්න පුළුවන් තැනකට ඔයා මේක එක්ස්පෝර්ට් කරගන්න. ඊට පස්සේ මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ මෙතන සිලෙක්ට් ෆෝල්ඩර් කියන බටන් එකට ඔයා එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මේකේ රෙසලූෂන් ඔයාලට හදාගන්න පුළුවන්. 4K quality දක්වාම ඔයාලට තියෙනවා මේකේ resolution හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ bit rate එක ඊට පස්සේ frame rate එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම හදාගත්තට පස්සේ ඔයාලට මෙතන පුළුවන් export කියලා අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. මේ විදිහට වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවාට බලා ගන්න පුළුවන්.
ඉතින් යාළුවනේ මං හිතනවා ඔයාලට වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් මේකේ ඊතුරු වීඩියෝ ටික මේකෙන් හරි එඩිට් කරන්නේ කොහොමද කියලා මං ඔයාලට ඊතුරු වීඩියෝ ඉස්සරහට වීඩියෝ ගේනවා මේක ටියුටෝරියල් එකක් විදිහට යන්නේ. ඉතින් රැඳිලා ඉන්න channel එකත් එක්ක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. හමු තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හැමෝටම සුබ දවසක්.